ලස්සන දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. රොනා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔන්න ඔයාලට මල් එක්ක මදර් ප්ලාන්ට් හොයන අයට තමයි මේ ලස්සනම ලස්සන පැකේජ් එක අරගෙන ආවේ. ඉතින් ඔන්න වර්ග 10කින් වටිනම වර්ග ඇතුළත් කරලා මේ පැකේජ් එක හදලා තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් අපි බලමු මේ පැකේජ් එකට මොනවද තියෙන්නේ කියලා. වර්ග 10ක් තියෙනවා. වර්ග 10ම මල් එක්ක. ඉතින් මේ තියෙන්නේ මිස්ටික්. මිස්ටික් කියන්නේ හරිම ලස්සන සුදු පාට රෝස පාට ලස්සන ප්ලාන්ට් එකක්. ඔන්න එයාගේ පැල ගොඩක් තියෙනවා. පැල තුන හතරක් විතරම තියෙනවා. ඒ එක්කම මේ තියෙන්නේ ෆෙලිසිටා. ෆෙලිසිටා කියන්නේත් මල බයි කලර් වෙන හරිම ලස්සන වර්ගයක්. ඔන්න එයාගෙත් මලක් එක්ක පොහොට්ටුවක් එක්ක. ඉතින් ඒක පිපෙන්න ළඟයි. ඒ එක්කම ලස්සනම ලස්සන මිල පොඩ්ඩක් වැඩියෙන් යන වර්ගයක් ලිවියම් රෙඩ් කියන්නේ. ඔන්න ඉතින් මලයි පොහොට්ටුවක් එක්ක කට් කරගන්නත් පුළුවන් නිරෝගී ප්ලාන්ට් එකක්. ඒ එක්කම මේ තියෙන්නේ ජගුවර් සීඩ් එකක්. ඉතින් ඇත්තටම ජගුවර් මල වගේමයි. ඒ වගේම ගොඩාක් පැල දෙන වර්ගයක් මෙයා. ඉතින් හරිම ලස්සනයි. ඔන්න කට් කරගන්නත් පුළුවන්. පොඩි පැලයකුත් තියෙන. ඔන්න එයාවත් තියෙනවා මේ පැකේජ් එකට. ඒ එක්කම ඉතින් වෙළඳ පොළේ ඉල්ලුම අඩුවකුත් නැති මිලේ අඩුවකුත් නැති ලස්සනම වර්ගයක් තමා ලිලි කියන්නේ. මල් තුනක් එක්ක තව පොහොට්ටුවකුත් එනවා, චූටි පැලයකුත් එන ලස්සන ලොකු මදර් ප්ලාන්ට් එකක් කට් කරගන්න පුළුවන්. ඒ එක්කම මැලේසියන් බ්ලැක් එක. බ්ලැක් නයිට් මල වගේ තිබුණට මෙයා මැලේසියන් බ්ලැක්. ඉතින් මෙයාවත් කට් කරගන්න පුළුවන් මල් දෙකක් එක්ක. ඊට පස්සේ ඇන්දනීසියා ග්‍රීන් මල් දෙකක් එක්ක කට් කරගන්නත් පුළුවන්. මේ ලස්සන ප්ලාන්ට් එක තියෙනවා. ඉතින් ඔය විදිහට තමා පැල ටික මේ පැකේජ් එකේ තියෙන්නේ. වැඩිපුර පැල ටිකක් දාලා පැකේජ් එක මේ තියෙන්නේ මනි ෆ්ලෑෂ් එකක් මල් පොහොට්ටුවක් එක්ක. තව පැලයකුත් යටින් එන ගමන් ඔන්න එයාවත් ඉන්නවා මේ පැකේජ් එකට. ඒ එක්කම ලව් බ්ලැක් කියන වර්ගයෙන් මල් දෙකක් එක්ක කට් කරගන්නත් පුළුවන් ලොකුම ලොකු අඩි එකහමාරක් විතර උස ලස්සන නිරෝගී ප්ලාන්ට් එකක්. ඉතින් මෙතන ප්ලාන්ට් 10ක් තියෙනවා. ඔක්කොම මල් එක්ක සහ වටිනම වර්ග ලිලි, ලිවියම්, එතකොට බ්ලැක් මේ පැල සෙට් එකම ඇතුළත් කරලා මේ පැකේජ් එක ඔයාලට මම හදලා තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ප්ලාන්ට් 10යි වටිනම වර්ගත් එක්ක පැලත් තියෙන කිසිම කෙනෙක්ට පාඩුවක් වෙන්නේ නැති අලුතින් වගාවකට ආරම්භ කරන්න ඉන්න කෙනෙක්ට ගොඩාක් වටින පැකේජ් එකක්. ඉතින් රුපියල් 12,500කට මේ පැකේජ් එක ගන්න පුළුවන්..